කොහොමද යාළුවනේ ගොඩ දවසකින් ඔයාලව හම්බෙන්න අලුත් වීඩියෝ එකකින් ආවා. මම අද ඔයාලට අරගෙන ආපු වීඩියෝ එකේ තියෙන්නේ එපිසෙට් බයික් එකක ඉස්සරහ රෝදේ බ්‍රේක් කැලිපර් එකේ තියෙන බ්‍රේක් ලයිනර්ස් රීප්ලේස් කරගන්නේ කොහොමද කියලා. ඕගොල්ලෝ දන්නවා ඇති බ්‍රේක් කැලිපර් එක කියන්නේ මෙන්න මේක. මෙතන තමයි ඩිස්ක් බ්‍රේක් එකේ බ්‍රේක් ලයිනර්ස් දෙක තියෙන්නේ. යාළුවනේ බ්‍රේක් පෑඩ්ස් දෙක මිලදී ගන්නකොට ඔරිජිනල් බ්‍රේක් පෑඩ්ස් දෙක මිලදී ගන්න. ඔයාලට පොඩි මුදලකට මේක මිලදී ගන්න පුළුවන්. මොකද මෙතෙන්ට ඔරිජිනල් බ්‍රේක් පෑඩ්ස් දෙකම දාන එක ගොඩක් වටිනවා. මොකද මේ බ්‍රේක් පෑඩ්ස් දෙක නැත්තම් ඉක්මනට ගෙවෙන්න බලනවා. ඔරිජිනල් බ්‍රේක් පෑඩ්ස් දෙකම දාපුවාම කාලයක් පවත්වා ගන්න පුළුවන් ඔයාලට. මම ඔරිජිනල් බ්‍රේක් පෑඩ්ස් දෙකම අරගත්තා. මේ බලන්න බ්‍රේක් පෑඩ්ස් වලත් මේඩ් ඉන් ඉන්දියා කියලා ගහලා තියෙනවා. ඒකෙන් ඔයාලට හොයාගන්න පුළුවන් ඔරිජිනල්ද නැද්ද කියලා. අපි දැන් බලමු බ්‍රේක් කැලිපර් එක ගලවගන්නේ කොහොමද කියලා. මෙන්න මේ තැන් වල ඇන තුනක් තියෙනවා. ඒ ඇන තුන ඔයාලට ගලව ගන්න පුළුවන්. එතන තියෙන 10 සයිස් එක සහ 12 සයිස් එක ඇන දෙක. මේ විදිහට ඇන තුන ගලව ගත්තට පස්සේ ඔයාලට පුළුවන් බ්‍රේක් කැලිපර් එක ඩිස්ක් එකෙන් ගලවලා අයින් කරන්න මේ විදිහට ඇදලා. බ්‍රේක් කැලිපර් එක මේ විදිහට ගලව ගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් බ්‍රේක් පෑඩ්ස් දෙක කොහොමද තියෙන්නේ කියලා. මෙන්න මේ බ්‍රේක් පෑඩ්ස් දෙක මෙන්න මේ වගේ පොඩි ක්ලිප් දෙකක් තියෙනවා. මේ ක්ලිප් දෙකෙන් තමයි බ්‍රේක් පෑඩ්ස් දෙක මෙතන රැදිලා තියෙන්නේ. ඔයා මෙන්න මේ ක්ලිප් දෙක කටරඩුවක් භාවිතයෙන් ගලව ගන්න ඕනේ. ඒ විදිහට පින් දෙක ගලව ගත්තට පස්සේ ඔයාලට පුළුවන් පොඩි කූරක් දැක ගන්න. ඒ කූර මේ විදිහට කටරඩුවෙන් ඇදලා අයින් කරගන්න පුළුවන්. එහෙම අයින් කරගත්තට පස්සේ ඔයාලා මේ බ්‍රේක් පෑඩ්ස් දෙක නිකම්ම කැලිපර් එකෙන් ගැලවිලා එනවා. ඔන්න යාළුවනේ ඔයාලට බලා ගන්න පුළුවන් මගේ බ්‍රේක් පෑඩ්ස් දෙක කොච්චර ගෙවිලාද කියලා. ගෙවන්න පුළුවන් උපරිම තත්ත්වයට ගෙවිලා තියෙන්නේ. මට අනිවාර්යයෙන්ම අලුත් බ්‍රේක් පෑඩ්ස් දෙකක් රීප්ලේස් කරගන්න වෙනවාමයි. මේ තියෙන මගේ අලුත් බ්‍රේක් පෑඩ් එක සහ මගේ පරණ ගෙවිච්ච බ්‍රේක් පෑඩ් එක. ඔන්න යාළුවනේ ඔයාලට බලා ගන්න පුළුවන් සම්පූර්ණයෙන්ම බ්‍රේක් පෑඩ් එක ගෙවිලා.
මෙන්න මේ විදිහට මේ බ්‍රේක් පෑඩ් එක මෙතන තියෙන හිදසට තමයි අපි දාලා සවි කරගන්න ඕනේ. අපි බ්‍රේක් ලිවර් එක අල්ලපුවාම මෙන්න මෙතන පිස්ටන් දෙකක් තියෙනවා. මේ පිස්ටන් දෙකෙන් තමයි බ්‍රේක් පෑඩ්ස් ඩිස්ක් එකට හිර වෙන්නේ. මෙන්න මේ පිස්ටන් දෙක මුලින්ම පස්සට තල්ලු කරගන්න ඕනේ. නැත්නම් අපේ අලුත් බ්‍රේක් පෑඩ්ස් එක අපිට රීප්ලේස් කරගන්න අමාරුයි. ඒක ටිකක් අමාරු කාර්යයක්. යාළුවනේ ඔයාලට බලා ගන්න පුළුවන් මම ඒක කොහොමද කරන්න කියලා. ආධාරකයක් තියෙන මෙන්න මේ විදිහට මෙතන තියෙන මේ පිස්ටන් එක යටට තල්ලු කරාම මේ පිස්ටන් එක යටට තල්ලු වෙනවා. හැබැයි යාළුවනේ ඔයාලට එහෙම තල්ලු කරගන්න අමාරු නම් ඒ කියන්නේ මේ පිස්ටන් පොඩ්ඩක් හිර වෙලා තියෙන්නේ. එහෙම බැරි වුණොත් දැන් මට මගේ පිස්ටන් දෙකත් පල්ලෙහාට තල්ලු කරගන්න අමාරු තත්ත්වයක් තියෙන්නේ. මම ඒ නිසා ඒකට වෙන ක්‍රමයක් භාවිතා කරා. ඒ ක්‍රමය ඔයාලට බලා ගන්න පුළුවන් මගේ වීඩියෝ එකෙන්. මෙන්න මේක තමයි ක්‍රමය. මේ විදිහට ලී කෑල්ලක් තියලා ඒ ලී කෑල්ල උඩ කැලිපර් එක තියලා ඊට පස්සේ ඔයාලට පහසුවෙන්ම පුළුවන් ඔයාගේ ඇගේ හයියෙන් මේ පිස්ටන් එක පල්ලෙහාට මෙහෙම තල්ලු කරගන්න. මෙන්න බලන්න යාළුවනේ ඔයාලට පේනවා ඇති පිස්ටන් එක පල්ලෙහාට තල්ලු වෙනවා. මේ විදිහට පිස්ටන් දෙකම පල්ලෙහාට තල්ලු කරගන්න ඕනේ. මෙහෙම තල්ලු කරලා මෙතන හිඩසක් හදා ගන්න ඕනේ. බ්‍රේක් පෑඩ්ස් දෙක අපිට රීප්ලේස් කරගන්න පුළුවන් විදිහට. මොකද ගෙවිච්ච බ්‍රේක් පෑඩ්ස් නිසා එතන හිඩස අඩු වෙලා තියෙන්නේ. අපි දැන් අලුතෙන් බ්‍රේක් පෑඩ්ස් එතනට රීප්ලේස් කරන නිසා එතන හිඩස අපි හදා ගන්න ඕනේ. මේ විදිහට පහසුවෙන්ම ඔයාලට මෙහෙම ලී කෑල්ලක් තියලා ඔයාලට මේ පිස්ටන් එක පල්ලෙහාට තල්ලු කරගන්න පුළුවන්. මෙහෙම පල්ලෙහාට තල්ලු කරගත්තට පස්සේ මෙතන හිඩස හිටිනවා. එන්න යාළුවනේ ඔයාලට මේ හිඩස හොඳට බලා ගන්න පුළුවන්. දැන් පහසුවෙන් මේ හිඩසේ අලුත් බ්‍රේක් පෑඩ්ස් දෙක රීප්ලේස් කරගන්න පුළුවන්. යාළුවනේ බ්‍රේක් කැලිපර් එකේ මෙන්න මේ තැන් දෙකේ පොඩි යකඩ පතුරු දෙකක් ඔයාලට බලා ගන්න පුළුවන්. මේ වගේ මේ පතුරු දෙක මේ විදිහට මෙතෙන්ට තමයි රීප්ලේස් වෙන්නේ. මේ තැන් දෙකෙන් පතුරු දෙකක් තියෙනවා. හැබැයි මගේ කැලිපර් එකේ එක පතුරක් මම ගලවන්න ගිහලා වක්කාරී හේතුවකින් එකක් වැටලා තියෙනවා. මට පුළුවන් මේ පතුර ආගේ අතනොත් ගැලවුනොත් මේ විදිහට අතින් තද කරලා පතුරු දෙක එතන තියාගන්න. බ්‍රේක් පෑඩ්ස් දෙක එතන රඳව ගන්න පහසුවෙන් තමයි මේ පතුරු දෙක තියෙන්නේ. මට පුළුවන් ඊළඟට බ්‍රේක් පෑඩ් එකේ මෙන්න මේ විදිහට සිදුර තියෙන පැත්ත පහලට පොඩි උලක් තියෙන පැත්ත උඩටත් තියෙන විදිහට මෙන්න මේ විදිහට බ්‍රේක් පෑඩ්ස් දෙක වල ප්ලේස් කරගන්න පුළුවන් මෙතන. එකක් මේ පැත්තටත් අනිත් බ්‍රේක් පෑඩ් එක අනිත් පැත්තටත් මේ මම කරන ආකාරයට ඔයා බ්‍රේක් පෑඩ් දෙක වල ප්ලේස් කරගන්න පුළුවන්. අනිත් බ්‍රේක් පෑඩ් එකත් අරගෙන සිදුර තියෙන පැත්ත පල්ලෙහාට එන විදිහට උල තියෙන පැත්ත උඩට හිටින විදිහට මෙන්න මේ විදිහට බ්‍රේක් පෑඩ් එක ප්ලේස් කරගන්න. මේ ප්ලේස් කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් අර පොඩි කූර අරගෙන මෙන්න මේ විදිහට මෙතෙන්ට දාලා අර බ්‍රේක් පෑඩ්ස් දෙකේ තිබ්බ හිල් දෙක අතරින් යන විදිහට මේ කූර මෙතෙන්ට මේ විදිහට බස්ස ගන්න. පොඩි ග්‍රීස් ටිකක් එහෙම තවරලා ඔයාලට ඒ කූරේ එහෙම බස්ස ගන්න පුළුවන්. යාළුවනේ කූරේ තියෙන පොඩි හිල් දෙකක් අන්නේ හිල් දෙකට තමයි අර පොඩි පින් දෙක සවි වෙන්නේ. ඒකත් පොඩ්ඩක් මතක තියාගන්න. මේ හිල් දෙක පින් එක අපි දාන පැත්තට හැරෙන විදිහට ඒ කූර දාගන්න. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මම මේ පින් දාන විදිය. මෙන්න මේ විදිහට තමන්ගේ අතින්ම මේ පින් එක දාගන්න පුළුවන්. මම එක පින් එකක් දැම්මා. අනිත් පින් එක එන්නේ අනිත් පැත්තේ. අනිත් පැත්තේ කෙරවලට මන් නෙමෙයි අනිත් පැත්තේ මැද හරියම වගේ තමයි ඒක දාගන්න තියෙන්නේ. මම මේ දාන විදියට. ඔන්න යාළුවනේ අනිත් පින් එකත් මම දාගත්තා. ඒ විදිහට පින් දෙක දාගත්තට පස්සේ බ්‍රේක් පෑඩ්ස් දෙක මෙතන රැදිලා තියෙනවා. කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඊළඟට කරන්න තියෙන යාළුවනේ කැලිපර් එක ඩිස්ක් එක ළඟට සවි කරගන්න. ඊට කලින් මෙතන බ්‍රේක් පෑඩ්ස් එකේ පොඩ්ඩක් හිඩස හදා ගන්න ඕනේ. බ්‍රේක් ඩිස්ක් එක
බස්ස ගන්න පුළුවන් වෙන විදියට මේ විදියට ෆ්ලැට් නියනකින් ඔයාලට පුළුවන් මෙතන හිටස පොඩ්ඩක් හදා ගන්න. එහෙම හදාගත්තට පස්සේ ඔයාලට පහසුවෙන්ම ඩිස්ක් එක ඒ අතරට බස්ස ගන්න පුළුවන්. අපි දැන් බලමු ඩිස්ක් එකට බස්ස ගන්න කොහොමද කියලා. මේ විදිහට ඩිස්ක් එක ළඟට තියලා අපට පුළුවන් කැලිපර් එක ඇතුළට තද කරන්න. එතකොට ඩිස්ක් එක අර හිඩස අතරට බහිනවා. ඔයාලට පේනවා ඇති යාළුවනේ කොහොමද ඒක කරගත්තේ කියලා. ඊට පස්සේ තියෙන්නේ මේ යන තුන අපෝ සවි කරගන්න. පොඩ්ඩක් ග්‍රීස් කරලා සවි කරගන්න. මේ යන ටික සවි කරනකොට ඔයාලට පේනවා මේ ස්පීඩෝමීටර් එකේ කේබල් එක යන පොඩි යකඩ කෑල්ලක් තියෙනවා. ඒ කෑල්ලත් එක්කම තියලා තමයි සවි කරගන්න ඕනේ. ඔයාලට මුලින්ම යන ගලවනකොට ඒක තේරෙයි. මේ ගලවන විදිහටම අපෝ සවි කරගන්න. ඒ විදිහට කැලිපර් එකේ යන ටික තද කරලා ඊට පස්සේ ඔයාලට පුළුවන් උඩ තියෙන පොඩි නට් එකත් හිර කරගන්න. ඒ නට් එක හිර කරගත්තට පස්සේ ඔයාගේ කැලිපර් එක රෝදයට සම්බන්ධ වෙලා ඉවරයි.
ඊට පස්සේ අවසාන වශයෙන් මෙන්න මේ දේ කරන්න ඕනේ. බ්‍රේක් ලීවර් එක දෙපාරක් තුන් පාරක් මේ විදිහට අල්ලපුවාම පිස්ටන් එක ගිහිල්ලා ඩිස්ක් එකට හිර වෙනවා. ඒ දේ කරන්න අමතක කරන්න එපා. මෙන්න මේ විදිහට තමයි යාළුවනේ ඉස්සරහ රෝදේ ඩිස්ක් පෑඩ් එක අලුතෙන් රීෆ්‍රෙෂ් කරගන්නේ. එහෙනම් යාළුවනේ ඔයාලට ගෙදරදීම මේ විදිහට ඩිස්ක් පෑඩ් රීෆ්‍රෙෂ් කරගන්න පුළුවන්. මගේ වීඩියෝ ඔයාලට ප්‍රයෝජනවත් වෙයි. නැවතත් වීඩියෝ එකකින් හම්බ වෙනතුරු ඕගොල්ලන්ට ආයුබෝවන්.